තව මෙහෙම සීන් එකක් තියෙනවා. හරිද? මම මේ ළඟදී මේ TikTok එකක් දැම්මා. TikTok video එකක් දැම්මා. මෙහෙම කියලා. හරිද? මෙහෙම YouTuber කෙනෙක් ඉන්නවා. එක YouTuber කෙනෙක් ඉන්නවා. ඌගේ හෙන්නම ලොකු සීන් තියෙන්නේ. ඌව ගණන් ගන්න එපා කවුරුත්. මං නම් කියන්නේ ඉතින් කවුද කියලා නම කියන්න ඕනේ නෑ මට. ඇත්තටම සබ්ලා 2 ලක්ෂ ගාණක් ඉන්නවා ඌට YouTube එකේ. ඌ channel තවත් මේ ඔයා මේ ප්‍රසිද්ධ කරන ප්‍රකාශය. හරි. තව කපන්න නෑ කොහොමද? කපන්න එපා. අහන්නකෝ. තව channel දෙකකුත් කරනවා ඌ. හරිද? ඔක්කොම channel තුනක්ද හතරක්ද කොහෙද කරනවා ඌ. තව Facebook එකේ ලංකාවේ? ලංකාවේ. අපි දකින කෙනෙක්? දකින කෙනෙක්. දැන් ඕවා ආයේ මේ පස්සේ මට ස්ට්‍රයික් වදින්න දන්නේ නෑ. නෑ ස්ට්‍රයික් වදින්නේ නෑ. කොහොමද මන් එක මේ හරිද? YouTube කෙනෙක් ප්‍රසිද්ධ සබ්ලා 2 ලක්ෂ ගාණක් කෙනෙක් කියන්නේ සාමාන්‍ය ප්‍රසිද්ධයිනේ. ඉතින් එහෙම එකෙක් ඉන්නවා. ඇත්තටම මම නම් ඌ ගණන් ගන්නෙත් නෑ. වැඩක් නෑ. ඉතින් මොකද මේ ඌ ගොන් ආතල් විතරයි ගන්නෙ. ඇත්තටම මෝඩ ගොන් ආතල් ගන්නෙ මං නම් ගොන් ආතල්යක් විතරයි. මං නම් ගණන් ගන්නෙ නෑ. උඹලා ඇත්තටම ඌට අහු වෙලා ඉන්නේ. ඌට රැවටිලා ඉන්නේ උඹලා. ඌ මම දැනුත් දැක්කා. මම දැන් දැනුත් දැක්කා මං.